आय भवन प्रिय मितुर मितुरियनी मगे यूट्यूब नालिकावट ओब इताम सादरें पिलिगन्नवा मम शेल्टन महासूर्य मिते कला कोब मगे नालिकावें नवम गीत रसविंदा इद्रियटा तोबट एवागे गीत रसविंदिन पुलुवां इट अमतरव अदसिट नवम विशेषांग कीपयक इदिरिपत् किरीमट मम अदास करनवा एके पलमीनी वेडसरण तमाय अद अद मम इदिरिपत् करन्ने एत्तटम गीतयक् नेमेयि कवियक् कविय कियन्नेत् गीतेम ज्ञातित्वयक् तियेन कलावक् निसा मे वेडसटहनट ए सुदुसुयि कियला मा हितनवा ए वगेम मे कवियत् सुविशेषी कवियक् ए मोकद मे कविय लियला तियेन्ने अकुरु देककिन् अपे कवि संप्रदायक तीनों दुष्कर बंधन कवि किया ए गाने टायत्वन कविया अकुरु देहकिन तमय में कवि लील तीन ने कवि कवि योदागिन तीन ने लयन सह वयन सिंगल भाषा वे एकलंग तीन अक्षर देखा मैं कवि लील तीन ने लंका विटपु सुविशेषी कवि तुम्हार कोलंबियो के कवि कवि कितराग्न में मेरा टे हिटपु कीर्तिमत इतामत्म जनप्रिय देशपालाग्न හිටියන කවියට ඒ වගේම එතුමා කවි පොත් ලියලා තිනවා නවකතා නාට්‍ය කරලා තිනවා මේ කලාව වගේම දේශපාලනයත් බොහොම සමබරව වචනයේ පරිසමාප්ත අර්ථයෙන්ම දේශපාලනය කරපු පුද්ගලයෙක් මං හිතන්නේ වර්තමානයේ ඉන්න කිසිම දේශපාලකණියෙකුට එතුමාට සමාන වෙන්නවත් පුළුවන් කියලා එතුමා කැස්බෑව සහ මොරටුව කියන आसन नियोजन करमीन पार्लमेंट मंत्री वर हटियट इवागेम सांस्कृतिक नियोज्य मित्र वर हटियट वेड़गला पुद्गल कौरवत्त में मुल रटखंदुरन प्रवीण कविये इवागेम प्रवीण ताम जनप्रिय देशपालाज्ञन सोमवीर चंद्रशी मे कवि इद्रिपात किरीम पलम पोडा यतुमागन सदहां किरीम वटिन कविया देशपालन भूम समबर्व गिनगे यतुमा कलावे सैम अंशेकटम इकवागे कमत्ता देखो यतुमागे अरमुनाक्तुन मे शीलम कलावन यानी काव्य गीतय नाट्य चित्र मूर्तिय इवागेम पानुसल पाशल इवागेम कलाव आश्रित शीलम हस्तकर्मांत एकतु करला किसियम गम्मान्य किसियम मध्यस्थान्य किसियम पुरे खदन यतुमा एक नाम कर लेते उन्हें विश्व कला बगैरा आर्ट ऑफ यूनिवर्स मैं आरम्भ ने तुम्हारे ये पिलियां दल प्रदेशी अक्कर घराने का लोग कोई डमा कर गए ना मैं वैध का ट्यूटो आरंभ करेंगे नहीं गया वह कीने विजय टा बाउद्ध मध्यस्थान या प्राथमिक पास ला ये वाकी देवाल कर गए ना नात्र तो ले तुम्हारे ये विश्वकलाव के भूमि तीयन बौद्ध मध्यस्था पवनाई अनेक प्रदेश संपूर्ण जनावास ये विश्वकला के नम सोमवीर चंद्र की नम काटवत अमतक प्रधान हेतु ये तो मतिकूप नम ये विश्वकला के नम ये विश्वकला के इटमतीन प्रदेश सह इट तदासन प्रदेश रजे विशीट वसर चिस्गण नगटवागे ईश्वर ग्राम निर्धारी वसमग्भवट नाम कला एनिसा ये विश्वकलावकीन ग्राम निर्धारी वसमती नुरु सोमवीर चंद्र की नमक किसी के नुट अमतक इतुमा अदट सिही करला जनताव इतुमा विनुए गुणानुस्मरण पिंकम सटान खावी मधु पवत्तनो इतुमागे पिलिरुआ पिलियांद्र नगर मध्य थियनो එතුමාගෙන මේ වචන කීපේ සටහන් කළේ ඇත්තටම එතුමාට දක්වන ගෞරවයක් හැටියට. දැන් අපි බලමු මේ කවිය කුමක්ද කියලා. මෙන්න මෙහෙමයි මේ කවිය සඳහන් වෙන්නේ. වලවේ වැවේ වල්ලීවල වවුල්ලු වැල්ලේ වැලිවලේ වැලලි ලේල්ලු වේවල් වලව්වේ වැව්වේ වාල්ලු වැවල විලේ වලවල්වල ලූල්ලු මේක ඔබට මං හිතන්නේ කියපු බව නිවැරදි නෑ
මම මේ කවිය ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරන නිසා ඔබට ඒ කවිය නැවත කියවන්න පුළුවන්. මේකේ විශේෂම වචනයක් හැටියට තියෙන්නේ කෙනෙකුට අලුත් වෙනවා නම් ලේල්ලු කියන වචනේ පමණයි. ඒ ලේල්ලු කියන්නේ ඇත්තටම මිරිදිය මාළුවේ. අනෙක් වචන වලවේ, වැව, වල්ලි, වවුල්ලු, වේවැල්, වලවල්, වැවැල, විලි මේ වචන සේරම ඔබට හුරුයි. එතකොට දැන් ඔබට පේනවා මේ කවිය පුරාම තියෙන ලයන සහ වයන්න පමණයි. ඒ වගේම තවත් කාරණාවක් ඔබට කියන්න පුළුවන්. මොකද මේ කවිය සඳහන් වෙන ප්‍රදේශය තමයි වැවැල. වැවැල කියන්නේ එතුමා ජීවත් වුණ එතුමාගේ මන්ත්‍රිකයන් දරපු ඒ පිළියන්දල් ප්‍රදේශයේම තියෙන ගමක්. වර්තමානයේ නම් ගමක් නෙමෙයි, බොහෝ දුරට නාගරීකරණයට ලක් වෙච්ච ප්‍රදේශයක්. කලින් එක ගමක් හැටියට හඳුන්වපු වැවැල අද වෙනකොට වැවැල නැගෙනහිර, වැවැල බටහිර කියලා තමයි හඳුන්වන්නේ. මේ වැවැල කිව්වමත් කිසියම් වටිනාකමක් තියෙන ප්‍රදේශයක්. ඔබ දන්නවනේ අපේ ජාතික ගීය. ඒ ජාතික ගීය රචනා කරපු, ඒ ජාතික ගීය නිර්මාතෘ ආනන්ද සමරකෝන් ශූරීන් පාසල් ගියේ වැවැල රජයේ පාසලට. ඒ නිසා අදත් ඒ වැවැල රජයේ පාසල හඳුන්වන්නේ ආනන්ද සමරකෝන් විද්‍යාලය කියලා. එතකොට අපේ ප්‍රවීණ සංගීතඥ අමරසිරි පීරිස් අදටත් ජීවත් වෙන්නේ මේ වැවැල ගමේ. ඒ විතරක් නෙමෙයි, ඔබ දන්නවා ලංකාවේ තියෙන උසම ඔර්ලෝසු කණුව තමයි පිළියන්දල නගරේ මැද්දේ තියෙන්නේ. ඒ ඔර්ලෝසු කණුව ඉදි කරපු ඒ සුප්‍රකට ඒ සයිමන් සමර්ගෝන් කියන ඒ ධන කුවේරය ජීවත් වෙච්ච ප්‍රදේශය තමයි වැවැල. ඒ වැවැල ඒ සයිමන් සමර්ගෝන් සහ සොලමන් සමර්ගෝන් කියන ඒ සහෝදරයෝ දෙදෙනා තාම ධන කුවේරින් ජීවත් වුණු වලව් තිබුණෙත් ඒ වැවැල. ඒ වැවැල ප්‍රදේශයේ අදටත් ඒ සමරකෝන් පරම්පරාව ජීවත් වෙනවා. ඔවුන් බොහොම නම්බුකාර, වැදගත්, බොහොම ප්‍රතාපවත් පවුල් හැටියට අදටත් වැවැල ප්‍රදේශයේ ජීවත් වෙනවා. ඒ විතරක් නෙමෙයි, මේ වැවැල කිව්වම මටත් සම්බන්ධයක් තියෙනවා. මම පාසල් යන කාලේ 1970 ගණන් වල මුල් කාලේ මම ජීවත් වුණේ වැවැල ගමේ. මගේ අසල් වැසියා වුණේ බෙන්තරගේ ආර්ය වංශ. ඔබ දන්නවනේ අති ජනප්‍රිය ගායකයෙක්. ඒ විතරක් නෙමෙයි, මම රජයේ නිලධාරියෙක් හැටියට 1996 සිට 2006 දෙසැම්බර් 31 වෙනිදා දක්වා සේවය කළෙත් ඔය වැවැල සම්පූර්ණ ගමේම. ඒ කියන්නේ වැවැල නැගෙනහිර, වැවැල බටහිර කියන ඒ ප්‍රදේශයේ ඇතුළත්. මම තොරතුරු ඉදිරිපත් කළේ ඇත්තටම සෝමිර චන්ද්‍රසිරි මැතිතුමා ගැන කතා කිරීමට උනත් අර බාහිර දෙයක් කතා කළෙත් ඔබගේ දැනගැනීම පිණිසයි. මේ වීඩියෝ එක බලලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඊළඟට මේ වගේ අලුත් විශේෂාංගයකින් ඔබ හමුවන්න බලාපොරොත්තු වෙනවා.